අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්න SL construction YouTube channel එකෙන් ගෙන මේ වීඩියෝ එකත් එක්ක මේ වීඩියෝ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කාමර දෙකක් තියෙන නිවසක house plan එක review එකක් ගැන. හරි මුලින් ෆොටෝ වල දැක්වා වගේ මේක තමයි ඒ නිවසේ 3D model එක. මුලින්ම අපි මේකේ drawing එක බලලා ඊට පස්සේ බලමු මේ නිවසට කරපු සම්පූර්ණ වීඩියෝ එක මේ 3D model එකේ. මේ තියෙන්නේ ඒ drawing එක. මුලින්ම අපි site plan එක බලමු. මේක purchase 20ක ඉඩමක්. මෙතන පාරක් තියෙනවා. පාර සම්පූර්ණයි තියෙන්නේ මේ නිවසේ කට්ටියටම තමයි. මේ ඉඩම purchase 20ක ඉඩමක්. ඊට පස්සේ අඩි 10ක් තියලා තමයි ගත්තේ. සාමාන්‍යයෙන් අඩි 7මාරක් තමයි තියන්නේ තනි තට්ටුවේ නිවස. නමුත් ඉස්සරහට තට්ටු දෙකකට මේ නිවස කන්වර්ට් කරන්න බලාපොරොත්තු වෙන එකකින් තමයි පිටිපස්සෙන් අඩි 10ක් තියලා තිබ්බේ. ඒ වගේම මෙන්න මෙතන ඉස්සරහා ලොකු කොස් ගහක් තියෙන. ඒ කොස් ගහත් බේර ගන්න ඕනේ. ඒකින් තමයි මේ තරම් පස්සට කරලා ගේ හැදුවේ. හරි අපි බලමු මේ නිවසේ plan එක දැන්. මේ තියෙන ground floor plan එක. මෙතන car porch එක තියෙන. මෙතන living area එකට ඇතුළත් වුණාම මෙන්න මේ හැරින් අපිට dining area එක පේනවා. එතනින් වම් පැත්තේ මෙතන kitchen එක තියෙනවා. dining area එකෙන් දකුණු පැත්තට ආපුවා මෙතන master bedroom එක තියෙනවා. මෙතන අනෙක් bedroom එක තියෙනවා. ඒ bedroom දෙකට මැදි වෙලා තමයි toilet එක තියෙන්නේ. ඒතර අපිට මේ toilet එක living room එක හරහා යන්න ඕනේ. master bedroom එකේ ඉඳිනුයි bedroom එකේ ඉඳිනුයි privacy ඇතුව පාවිච්චි කරන්න පුළුවන් මේ toilet area එක. ඊට පස්සේ මෙතන veranda එකක් දාලා තියෙනවා. මොකද මෙතන door window එකක් තමයි යන්නේ dining area එකට. ඒක අපිට හොඳට බලා ගන්න පුළුවන් 3D video එකේදී. ඒ වගේම මෙතන W1 කියලා living room එකට ජනේලයක් දාලා තියෙයි. ඒකත් door window එකක් විදිහට තමයි යන්නේ. ඒ වගේම මෙතනත් door window එකක් තියෙන W2 කියන ජනේලෙත්. මේ තියෙන්නේ front elevation එක. මේ තියෙන side elevation එක. මේ section එක. මේ තියෙන අනෙක් section එක. මේ ටික තමයි drawing එකෙන් අපිට බලා ගන්න ඕන දේවල් ටික. මෙතන ඉඳන් අපි බලමු ඒ 3D model එකට කරපු සම්පූර්ණ interior exterior එක තියෙන වීඩියෝ එක.
හරි මම හිතනවා කට්ටියට මේ වීඩියෝ මම ගෙනාවු කාමර දෙකේ නිවසේ හවුස් ප්ලෑන් එක හුඟක් පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ ප්ලෑන් එක ගැන හිතන දේ වගේම වීඩියෝ එක ගැන හිතන දේත් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. හොඳයි එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.